හැමෝම මම අද ගෙනාව දරස් එකකින් පුංචි වඩුවක් ගෙනාව මම ඒක තමයි අද මම ඒක පළවෙනි අන්බොක්සින් එක තමයි මම මේ කරන්නේ. අපි යමු අන්බොක්ස් එකට. මම ගෙනාව එක මම හදිසියෙ මම ඉතින් කඩ බැලුවා. ඔල් මේ වගේ පැකේජ් එකක් තමයි එන්නේ. මෙතන උඩින් කඩා ගන්න තියෙන්නේ. ඉතින් මේ අපි සඳහන් ටික දාලා දෙනවා. මේ විදිහට තමයි කවර් එන්නේ. මම ඉපත්ත ගන්න. මම ගෙනාව මයික් එකක් ඕඩර් කරේ. මම මේක ලින්ක් එක පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලා ඉතින් ගිහලා ඕඩර් කරගන්න. මම මේක ගෙනාවේ කොහොම අඩු ගානකට. ඩෙලිවරි කාස්ට් එක පොඩි ගාණක් වැඩි වුණා. මේ විදිහට මයික් එළියට ගන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා මෙතනින් නිකන් කම්බියක් වගේ එකක්. ඒක වල ඉතින් ගලව ගන්න ඕනේ. මම මේ ගලවලා තියෙන්නේ. මම ඒක ගලවලා ඉවත් කරා. මේක තමයි අපේ කැමරාව. මේක අපි මෙතනින් මේක අපේ ෂර්ට් එකේ කොළ එකට ගහ ගන්න ඕනේ. මේක අපේ ෆෝන් එකේ හෑන්ඩ් ෆ්‍රී එක ගහන තැනට ගහන්න ඕනේ. මේක මේ තුනක් තියෙන එකත් ගහුවොත් තමයි ෆෝන් එකට වැඩ කරන්නේ. නැත්තම් ෆෝන් එකට වැඩ කරන්නේ නැහැ. තව 290 කෑල්ලක් දීලා ගන්නවා. මම මේ දින එකම ගන්න. දැන් ස්පොන්ජ් කෑල්ලක් වගේ එකක් තමයි මේක. ඕල් මේක ගිහලා ගහනවා. ෆෝන් එකේ හෑන්ඩ් ෆ්‍රී එක ගහන තැනට මේක ස්ක්‍රීන් රෙකෝඩ් එකකට දැන් මේ මම කැම් කරන එකකට එහෙනම් අපි යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේක ගහුවන් පස්සේ කැමරා එක පෙන්වන්නේ. හරි ඔයාලා දැන් මේ විදිහට මේක අරගෙන ගහ ගන්න ඕන පිටිපස්සෙන් හෑන්ඩ් ෆ්‍රී එක ගහන තැනට. හොඳ මම ගහුවා එක. මම කිසිම ලයිට් එකක් නැහැ. පස්සේ මේ රෙකෝඩ් එක දෙන්න ඕනේ. ඒක රෙකෝඩ් වෙනවා මේක පෙන්නනවා. මම දැන් ස්ක්‍රීන් රෙකෝඩ් එක කරන ඉඳ ඒක රෙකෝඩ් එක දාන්න බෑ. ඔයාලට පෙන්නනවා ඉතින් මොකක් මැසේජ් එකක් ඔයාලා හෙඩ්සෙට් එකෙන් තමයි ස්ක්‍රීන් රෙකෝඩ් වෙන්නේ. රෙකෝඩ් වෙන්නේ කියලා. මම ඔයාලට මෙතනින් පස්සේ දාන්නම් කොහොමද ඩරස් එකේ account එකක් හදාගන්න හැටි ඕනනම් කමෙන්ට් එකක් දාන්න. ඒ කියන්නේ බඩුවක් ගෙන්න ගන්න ඕන නම් ඒකට කමෙන්ට් එකක් දාන්න. අපිට account එක හදාගන්න හැටි ඕඩර් කරන්න හැටි වීඩියෝ එකක් දාන්න කියලා කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒක දානවා. එහෙනම් මම ඔයාලට පෙන්නන්නම් මම මයික් එකෙන් කතා කරන වීඩියෝ එකක්. මම මේ විදිහට දැන් මම මේ මයික් එකෙන් කතා කරන්නේ. ඔයාලට අරගේ පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන් වෙයි. මේක අපි දැන් මයික් එක කොළ එකට ගහ ගන්න ඕනි. එතකොට ගානට අපේ කටහඬ විතර ඇහෙන්නේ නැත්තම් අපි දැන් ෆෝන් එක ගත්තා නම් හැම එකක්ම රෙකෝඩ් වෙනවා. ඒක වැඩක් නැතිනම් මම කියනවා ඔයාලට YouTube කරන කෙනෙක් හරි TikTok හරි Zoom class ටීචර් කෙනෙක් හරි සර් කෙනෙක් හරි කවුරු හරි ඔයාලට මේක වැදගත් වෙනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් හමුවෙමු. ඔයාලට සුබ දවසක්. ටරස් එකේ account එක හදන්න හැටි බඩු ගෙන්නන්න හැටි ඕන නම් යටින් කමෙන්ට් කරන්න. මම ඒක ගැන වීඩියෝ එකක් දාන්න. මේක අප්ලෝඩ් කරන්න නම් තව දවස් දෙකකින් විතර පුළුවන් වුණාද අප්ලෝඩ් කරනවා. අද 16 වෙනිදා මේ දැන් ගෙනාපු ගමන් තමයි මම මේක අන්බොක්ස් කරේ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් හමුවෙමු. සුබ දවසක්.